පිටිපස්සට යන්න ඩිසයිඩ් කරා. මම රයිටිං සයිඩ් එකට වැඩිපුර ෆෝකස් වුණාද මම දන්නේ නැහැ. මගේ ඩ්‍රොයිං සයිඩ් එක ටිකක් මට මිස් වුණා. ටිකක් නෙමෙයි දන්නම් මට කරන්නම වෙලා නැහැ. cozy vibe එකක් තියෙන හරිම ලස්සන ocean view එකක් තියෙන beach cafe එකකට වෙලා මගේ sketches ටික කරගන්න පුළුවන් වුණා. මේක sketches මත් නෙවෙයි, පුංචි journal page එකක් වගේ මට create කරගන්න පුළුවන් වුණා මම ඉඳපු පැය දෙක තුන ඇතුළත. ඇත්තටම මොහොත දිහා බලාගෙන මම ආස විදිහේ චූටි චූටි cute doodle
බීච් එකට ඉරලිය වැටෙන විදිය, මුළු අහසම වලාකුළු මේ හැම ඩීටේල් එකක්ම මාරම ඊස්තටික්. Next day morning was so tropical and so sunny. මං හිතන්නේ ලංකාවේ beaches වල උදේ වරුවයි හවස් වරුවයි ගත්තාම වෙනම feelings එකක්. They do have different vibes. අර උදේට තියෙන හරිම sunny, හරිම pristine vibe එක. අහස ඔක්කොම නිල් පාටයි, සුදු පාට වලාකුළු, ඒ වගේම ටිකක් රස්නේ. ඒ වුණාට ඒක හරිම ලස්සනයි ඒ vibe එක. Genuinely, I'm so proud of being a Sri Lankan. The sea is truly a paradise. ඇත්තටම අපේ work schedules එක අපිට ලොකු කාලයක් ලැබුණේ නැහැ down south වල රන් දෙන්න. නමුත් අපේ stay එකේ අපිට පුළුවන් උපරිම අපේ moment ඔක්කොම ටික enjoy කරා. I'm so grateful for everything. මම හරිම grateful වෙනවා ඒ හැම දෙයකටම. පහුවෙනිදා උදේ beach එකත් හරිම ලස්සනයි. මාරම ලස්සන අහසක් තිබුණා. ඒක හරිම clear, හරිම bluish sky එකක්. හැම දෙයක්ම හරිම ලස්සනයි. tropical vibe එක හරිම ලස්සනට enjoy කරගන්න පුළුවන් වුණා. මම ගොඩක් දුරට ඉගෙන ගත්ත දෙයක් තමයි live in the moment. life එකේ අපි මේ මොහොත ජීවත් වෙන්න ඕනේ කියලා. අපිට ප්‍රෙඩික්ට් කරන්න බෑ අපිට ඊළඟ මොහොත මොකක්ද වෙන්නේ කියලා. හැබැයි අපිට chance එක තියෙනවා නම් මේ මොහොතේ සතුටින් ඉන්න. මේ මොහොතේ අපි දකින අපිට පේන මොනවාම හරි චූටි ඩීටේල් එකක් නිසා අපිට down south. ඇත්තටම මට ඒක දවසකට මදි. ඒත් මට තියෙන විදියට මගේ schedules එක අපිට පුළුවන් වුණේ ටික වෙලාවයි. හැබැයි අපි ඒ දවස මාරම විදියට සතුටින් හිටියා. ඒ වගේම I'm so grateful for y'all, my Lavender community. ඔයගොල්ලෝ හරිම ලස්සන, හරිම ආදරණීය family එකක්. ඒ හම්බෙන appreciation එක තමයි මාව තවත් inspire කරන්නේ. මාව තවත් aesthetically inspire කරන්නේ. ලස්සන content create කරන්න. ඉතින් හැමෝටම ගොඩාරියක් ආදරේ කියනවා. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේක මම තරම්ම enjoy කරන්න ඇති කියලා මගේ මේ පුංචි vlog එක. Till then, see you soon and thank you for watching. Bye bye.